Hello guys, මේ විශේෂ වීඩියෝ සකස් කරේ අපේ Interroot AI එකේ ඉන්න අපේ teams වල ඉන්න members ලට විශේෂ advice ටිකක් දෙන්න. පළවෙනියෙන්ම අපේ community engagement එක හරියට ක්‍රියාත්මක වෙන්නට ඕනි. ඒකට meeting එකක් තියෙනවා අද රාත්‍රී 9 මාරට teams වලින් තියෙන්නේ. ඒකට හැමෝම participate වෙන්න. මොකද community engagement project එක කියලා කියන්නේ ඒක අපේ 3 years plan එකට අනුව සකස් වෙන අපිට සෑහෙන profit generate කරන project එකක ඒක continuously යන project එකක්. ඒතර ඒක මට ඔයාලට explain කරන්නට ඕනේ. ඒක first එක. ඊට පස්සේ මේ week එකේ තියෙන week 2 එකට අදාළව week 2 සහ 3 ඒ කියන්නේ මේ සතිය week 2 කියන සතිය විදිහට සැලකෙන්නේ. ඊළඟට එළඹෙන සතිය week 3 කියන සතිය විදිහට සැලකෙන්නේ. එතකොට මේවට අදාළව ටෙක්නිකල් නොලෙජ් එක කොහොමද ඩිස්ට්‍රිබියුට් කරන්නේ කියන එකත් අද කියනවා. මොකද හෙට කියන්නේ Thursday, Friday, Saturday සහ Sunday යන දවස් හතරම අකණ්ඩව ටෙක්නිකල් නොලෙජ් එක ඔයාලට දෙනවා. data science applications කොහොමද build කරන්නේ සහ ඒකට අදාළ basic knowledge ඒ සියල්ලම අදලා ඒ කියන්නේ හෙට අනිද්දා ඉංග්‍රීසි සහ ඊට පස්සේ දවසේ ලබා දීමක් සිදු කරනවා. ඒවට ලයිව්ලි පාර්ටිසිපේට් වෙන්න ඕනේ. ඒ වගේම තව විශේෂ දෙයක් තමයි මම කිව්වා Interroot AI එකේදී මාව ටෙම්පරරි මාව ඒ ගෲප් එකෙන් අයින් කරන්න. ඒකට හේතුව දැන් මම ගෲප් එකේ ඉඳිද්දි අර කට්ටිය එන්ගේජ් වෙනවා අඩුයි. ඒ නිසා ටෙම්පරරි සදාහරණ මාව අයින් කරන්න එපා. මේ ටෙම්පරරි මාව අයින් කරලා ඒකේ මම කිව්වා අශෙන් ඇඩ්මින් කෙනෙක් වෙන්න. ඒ වගේම ඉන්න ඇඩ්මින්ස්ලා එහෙම ඉන්න. ඒ වගේම ගෲප් ලීඩර්ස්ලව ඇඩ්මින් කරන්න. ගෲප් ලීඩර්ස්ලව ඇඩ්මින් කරන්න. ඒ විදිහට ඊට පස්සේ දැන් ඔයාලා විසින් ඔයාලා කෙනෙක් කතා කරන්න. දැන් සමහර වෙලාවට මම ඉන්න නිසා ඔයාලගේ අර යම්කිසි රෙසිස්ටන්ස් එකක් තියෙන්න පුළුවන්. ඒ නිසා ඒ රෙසිස්ටන්ස් එක නැති කරන්න තමයි මාව අයින් කරන්න. දැන් මේ වීඩියෝ බැලුවට පස්සේ මං ඉන්න බෑ ඒ ගෲප් එකේ. Interroot AI මේක ඔයාලා මේ වීඩියෝ එක බලලා තියෙනවා නම් හරි. එතකොට දැන් මැදදී මම මේක කියන්නේ මම ඒ ගෲප් එකේ ඉන්න බෑ. මාස 3ක් යනකම් ඉන්න බෑ. කියන්නේ මාස 3ක් කියන්නේ සෑහෙන කාලයක්. එතකොට කොහොමද ඔයාලට පණිවිඩ එන්නේ? පණිවිඩ එන්නේ මම අශයන්ට ඒ වගේම දිල්හානිට තවත් ඇඩ්මින් කෙනෙක්ට කිහිප දෙනෙක්ට මම ඊමේල් මගින් අදාළ විශේෂ නිවේදන යවන්නම්. ඒ විශේෂ නිවේදන ඔයාලා ගෲප් එකට දාන්න ඕනේ. WhatsApp ගෲප් එකට දාන්න ඕනේ. එහෙම තමයි කමියුනිටි එක සකස් වෙන්නට ඕනේ. ඒ කියන්නේ ඔයාලගේ කමියුනිටි එන්ගේජ්මන්ට් එක, ඒ කියන්නේ WhatsApp ගෲප් එක තුල කමියුනිකේෂන් කියන එක ඒ විදිහට තමයි සකස් වෙන්නට ඕනේ. ඊට පස්සේ තවදුරටත් කියන්න ඕනේ අපි අර ෆ්‍රී ක්ලාස් එකක් arrange කරා Python for data science කියන එක. ඒකෙදි ඒ ක්ලාස් එක පටන් ගන්නවා 27 උදේ පාන්දර 1ට අඟහරුවාදා. කැමති අයට ඒක ලයිව්ලි සහභාගී වෙන්න පුළුවන්. එහෙම අපහසුතාවක් තියෙන කට්ටියට ඒකම ඊට පස්සේ YouTube එකට අප්ලෝඩ් වෙනවා උදේ 10 වෙද්දී අඟහරුවාදා. කියන්නේ 27 කියන්නේ රාත්‍රී ඒ කියන්නේ අලුයම උදේ 1ට තමයි ක්ලාස් එක ස්ටාර්ට් වෙන්නේ. ඒකෙදී ඔය සම්පූර්ණ Python expert කෙනෙක් වෙන්න අවශ්‍ය Python knowledge එක ලබා දෙනවා. ඒතර ඔයාලටත් ඔයාලා ඉස්කෝලේදී ඉගෙන ගත්ත Python ප්‍රමාණය විතරක් වෙන්නටනේ ගොඩක් වෙලාවට ඇත්තේ. ඊට පස්සේ advanced Python knowledge එක ගන්නට මේක ඔයාලට උදව් වෙයි. ඒතර මොකද Python libraries වලින් විතරක් අපිට expert කෙනෙක් වෙන්නට බෑ data science සම්බන්ධයෙන්. ඒ නිසා ඒ ability එක ගන්න ඒකත් ගන්න. ඒතර ඒවට plan එක තියෙන්න ඕනේ. ඒතර ඒවා රාත්‍රිය යන්නේ. ඒතර දැන් මම මේ WhatsApp group වලින් අයින් වෙන්න එක හේතුවක් එක distractions. අර මගේ අර යම් කිසි distractions සිද්ධ වෙදී මගේ අර full efficiency එක එන්නේ නැහැ. එනිසා මේ මාස තුලට WhatsApp groups වලින් අයින් වෙනවා. එතකොට කෙලින්ම ඔයාලගේ project එක වෙනුවෙන් වැඩ කටයුතු සිදු වෙනවා. මොකද මේ project එක වෙනුවෙන් මගේ මාස 3ක salary default වෙලා තියෙන්නේ. සැහැණ ලොකු ප්‍රමාණයක් ඒක. මම වැඩ කරන කම්පැනියේ salary එක මම default කරා. දැන් ඊටුර ඉන්නේ unpaid විදිහට. ඒතකොට දැන් මේක සම්පූර්ණ opportunity cost එක යන්නේ මේකට. එනිසා මේ ප්‍රොජෙක්ට් එක අපි සාර්ථක කරගන්නට ඕනේ. ඒකට ඔයාලා සෑහෙන කැප වෙන්න. ඒතර ඒ වෙනුවෙන් මමත් උපරිම කැපවීම සිදු කරනවා. ඔය ටික තමයි කියන්නේ. ඉතින් මේ knowledge එක ඔයාලා ගන්න උපරිම.